ආයිබෝන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාට. ඔන්න ඉතින් අදත් ගෙනල්ලා තිනවා ස්මාර්ට් වොච් එකක්. මේක ෆින්චරි බ්‍රෑන්ඩ් එකකින් එන F8 Ultra Max කියන ස්මාර්ට් වොච් එක. මේක සාමාන්‍යයෙන් අනිත් වොච් වගේ නෙමෙයි, ටිකක් බ්‍රෑන්ඩඩ් ක්වොලිටි වොච් එකක්. අපි එහෙනම් වැඩි කතා නැතුව කෙලින්ම යමු අන්බොක්සිං එකට. හරි, අපි අන්බොක්ස් කරාම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් යූසර් මැනුවල් එක තියෙනවා. මේකේ වොච් එක පිළිබඳ සියලුම විස්තර තියෙනවා. ඒ වගේම බලද්දී අනිත් ඒ වගේම තමයි මේකෙත් වයර්ලස් charge එකක් එන්නේ. ඒ වගේ මේකේ විශේෂ දෙයක් තියෙනවා. බලා ගන්න පුළුවන් වල ස්ට්‍රැප්ස් දෙකක් ඇවිල්ලා තියෙනවා මේකේ. එකක් orange color වලින් අනිත් එක black color එකකින් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ ළඟට ස්මාර්ට් වොච් එක තියෙනවා. වැදගත් මේක. මාරම් ෆිනිෂින් එකකට ප්‍රොඩක්ට් කරලා තියෙන්නේ. මාරම ලුක් එකක් තියෙන්නේ. අතට මාර හැවි හાર્ඩ් යූස් කරන්න පුළුවන් ස්මාර්ට් හොඳ වොච් එකක් මේක. අපි එහෙනම් මේක ගැන තව විස්තර කතා කරමු. රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක දිගටම. හොඳයි, එහෙනම් මේකේ ස්ට්‍රැප්ස් දෙක කතා කරද්දී මේකේ orange color එකකින් එන ස්ට්‍රැප් එක ටිකක් fabric වලින් හදපු හොඳ high quality strip band එකක්. ඒ වගේම තමයි මේකේ black strips දෙකක් ටිකක් හොඳ high quality එකෙන් ප්‍රොඩක්ට් කරලා තියෙනවා. ඔයක අතට ගත්තම හොඳට තේරෙනවා. ස්ටාප් එකත් හොඳ කොල්ලියකින් තියෙනවා. අපි ළඟට ස්මාර්ට් වොච් එක ගැන කතා කරද්දී මේකේ පිට බලා ගන්න පුළුවන් මෙනු එක මෙන්න මෙහෙම තමයි පෙන්වන්නේ. අනිත් ස්මාර්ට් වොච් වගේම තමයි. ඒක ලොකු වෙනසක් නැහැ. ඒකේ අපිට වොච් ෆේසස් බලා ගන්න පුළුවන් මේ විදිහට. අපිට ඕන වොච් ෆේස් එකක් දා ගන්න පුළුවන්. ඒ වගේ තමයි මේකේ වටේ ඩිසයින් එක ගැන කතා කරොත් එහෙම ඩිසයින් එක ගැන කතා කරොත් එහෙම මෙතන ස්පීකර් එකක් තියෙනවා, හොඳ සවුන්ඩ් ක්වොලිටි. ඒ වගේම මයික් එකකුත් තියෙනවා. අපිට කෝල් ගන්න
වගේ වුණොත් මේක හොඳ ක්වොලිටි එකකින් තියෙනවා. සාමාන්‍ය හොඳ සවුන්ඩ් එකක් වගේ හොඳ මයික් එකක් තියෙන්නේ මේකේ. ඒ හින්දා අපිට කිසි ප්‍රශ්නයක් නැතුව වොයිස් කෝල් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක ලංකාවේ ගන්නවා නම් 8500 9500 ඒ වගේම 11000 යන ප්‍රයිස් වලට තමයි යන්නේ. ඒ වගේම වොරන්ටියත් මේකේ 3 month and 6 month අවුරුද්ද වගේ තියෙනවා. දැනට ලංකාවේ ගන්න පුළුවන් හොඳම ස්මාර්ට් වොච් එකක් තමයි මේක. මේකේ යූසර් ගයිඩ් එක අරන් බැලුවම මේකේ තියෙනවා වොච් එක පිළිබඳ සියලුම විස්තර. ඒ වගේම තමයි මේකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට මේ QR කෝඩ් එක ස්කෑන් කරලා අලුත් වන ලෝකයේ නවීන තාක්ෂණයත් එක්ක එකතුලා ඉන්න ඕගොල්ලන්ට තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.